machine එක මම පාවිච්චි කරලා තියෙනවා වෙන welding machine. අද මේ Riland welding machine එක පාවිච්චි කරේ මම අද. විශේෂත්වයක් තියෙනවා බර සැහැල්ලුයි. තව එකක් තියෙනවා welding එක හොඳයි මේ run එකක් ගහන්න පුළුවන් අපිට මේ continue ගහන්න පුළුවන්. දකින්න සමහරට welding පොරේ ගැලවිලා ආවා. ඕන ගානට කරන්ට් එක බැලන්ස් කර ගන්න පුළුවන්. උදේ ගත්තාම Riland machine එක හොඳයි.